ඉතින් හෙලෝ ගයිස්, ඔයගොල්ලන් අද වෙන අපේ YouTube channel එකට අලුත් වීඩියෝ එකට. ඔන්න ඉතින් අද මං ගෙනල්ලා තියෙනවා Minecraft video එකක්. ඉතින් මේක නිකම්ම වීඩියෝ නෙමෙයි ගයිස්, ඔයගොල්ලන්ට පිටිපස්සෙන් පේනවද මේක ගෝකුවේ සර්වර් එක. ඉතින් මේක නිකන් සර්වර් එකක් නෙමෙයි, හරිද? ඉතින් මේක ලයිෆ් ස්ටීල් සර්වර් එක, නිකන් සර්වයිවල් එකක් නෙමෙයි. ඉතින් මාත් එක්ක ඉන්නවා ගෝකු, හරිද? ගෝකු මෙගාබයිට් 55. ඉතින් හරි, මං ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මේක මුලින් ඉඳන් මොනවද කරන්න තියෙන්නේ කියලා. හරි. එහෙනම් අපි වීඩියෝ එකෙන් සෙට් වෙමු. This could be us. So back to what I was saying. Could be us. හරි ගයිස්, ඉතින් මේකේ තියෙනවා රෑන්ක් කිහිපයක්, හරිද? ඉතින් මෙන්න මෙතන තියෙනවා VIP rank එක. ඒක 300යි. එතකොට මෙතන තියෙනවා MVP rank එක. ඒක 600යි. එතකොට මෙතන තව තියෙනවා YouTube rank එක. ඉතින් මේක ගන්න ඕන නම් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ වීඩියෝ දෙකකුයි, ඒ කියන්නේ Google server එක ගැන වීඩියෝ දෙකකුයි, සබ්ස්ක්‍රයිබර්ස්ලා 200ක් වැඩි වෙන්න ඕනේ. හැබැයි වීඩියෝ දෙකක් නිකම්ම දාලා හරියන්නේ නෑ, සබ්ස්ක්‍රයිබ් 200ට වැඩි වෙන්න ඕනේ. ඉතින් ඕකේ ඔයගොල්ලන්ට මොකක් හරි උදව්වක් ඕන නම් මෙන්න මේ ගෝකු මෙගාබයිට් කතා කරන්න පුළුවන්, හරිද? ඉතින් මෙයා තමයි ඕන, හරිද? පේනවද? ඕකේ. හරි, අපි දැන් බලමු. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන මෙන්න මෙතනින් මෙන්න මෙහෙම පයින් ඕනේ, හරිද? මෙන්න මෙතනින් පැනලා මෙන්න මේ වගේ තැනකට යන්න ඕනේ. මෙතනින් ගිහිල්ලා, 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 ගිහිල්ලා මෙතන මොකුත් කඩන්න විඳන්න යන්න එපා. එතකොට මෙන්න මෙතන තියෙනවා not PvP here. ඒ කියන්නේ මෙතන PvP කරොත් ඔයගොල්ලන්ව බෑන් වෙනවා, හරිද? කරන්න දෙයක් නෑ. ඉතින් මෙතන PvP කරොත් ඔයගොල්ලන්ව බෑන් වෙනවා. ඕකේ. ඕකේ. ඒ බෝඩ් එක කැඩුවා අනේ මන්ට. හරිද? දැන් මේකේ කට්ටිය ඉන්නවා හතරක්. මේක ඔයගොල්ලෝ මැරෙන්න යන්න එපා. මේක ලයිෆ් ස්ටීල්. පොඩ්ඩක් ඉන්න මෙතන ඩයමන්ඩ් ටිකක් තියෙනවා. මොකද්ද කියලා? මේකේ චැට් එක ගැන වැඩි හිතන්න එපා. හරි, චැට් එකේ ඒවල් අනවශ්‍ය වැඩ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේක වගේ සාමාන්‍ය විදියට ගහක් කපලා පටන් ගන්න, හරිද? මේ මට නයිට් විෂන් තියෙනවා. දැන් ඔයගොල්ලන්ට මොකක් හරි ගෝකුන් උදව්වක් ඕන වුණොත් මගේ චැනල් එකේ නම හරි, මගේ නම හරි ගහන්න, වොරියර් එක කියලා ගහලා එයාගෙන් එහෙම කියලා ගහලා ඉල්ලන්න. ගයිස් ඉතින් IP එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒ වගේම ගෝකුගේ චැනල් එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ගෝකුගේ චැනල් එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මොකක් හරි උදව්වක් ඕන නම් මට කතා කරන්න. දැන් මං හැමතිස්සෙම ඔන්ලයින් ඉන්න එකක් නෑ බොහෝ විට. ඉතින් මං ඉන්න වෙලාව බලලා එන්න. ඉතින් ඒ වගේම කියන්න ඕනේ, මගේ අලුත්ම Discord server එකක් හැදුවා මම. ඉතින් ඒකට ජොයින් වෙන්න අනේ අමතක කරන්න එපා, හරිද? ඕකේ. හරිද? ඉතින් ඒකටත් ජොයින් වෙන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මට කතා කරලා උදව්වක් ඉල්ල ගන්න. එතකොට මං එන්නම්. මං ඔන්ලයින් හිටිය වෙලාවට. ඉතින් ඔයගොල්ලෝ සාමාන්‍ය විදිහට මේකේ වැඩ ටික කරගන්න තමයි තියෙන්නේ. ඕකේ. අපි යන් මගේ ටීම්මේට් ගාවට, හරිද? ඔයගොල්ලන්ට TP වෙන්න පුළුවන් /TPA කියලා ගහලා TP වෙන්න ඕන එක්කෙනාගේ නම ගහන්න. ඉතින් එයා නෑ, එයා ඉතින් ගයිස් ඔයගොල්ලන්ට හදිසියෙ හරි මැරුණොත් /back ගහලා ආයෙ එතනට රිස්පෝන් වෙන්න පුළුවන්. ඉතින් ඕකේ, let's go to the video. Leave වෙලා. ඕකේ, මේ ඉන්න මගේ ටීම්මේට්. ඉතින් මේ ඉන්න ගෝකු, හරි. මේ තියෙන ලොකු ස්ට්‍රක්චර් එක. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මෙතනින් මෙහෙම ගඟෙන් පීනගෙන ඉන්න. ඕකේ ගයිස්, මට YouTube rank එක දුන්නා GG guys. ඉතින් මේ අඩු සිරාටම හරි ගයිස්. ඉතින් ඔයගොල්ලෝ මේක ගැන වීඩියෝ කරන්න අමතක කරන්න එපා, හරිද? ඔයගොල්ලෝ මේක ගැන වීඩියෝ දෙකක් කරන්න. ඔයගොල්ලන්ගේ චැනල් එකක් තියෙනවා නම් දැන්, ඔයගොල්ලන්ට සබ්ස්ක්‍රයිබර්ස්ලා 200ක් නැත්තම් ඒක ගෝකුට කියලා බලන්න, හරිද? ගෝකුට කියලා බලන්න. එතකොට එයා මොකක් හරි කරයි, හරිද? ඕකේ. අපි පොඩ්ඩක් බලමු මේකේ ලූට් එහෙම තියෙනවද කියලා මොනවා හරි. මොකුත් නෑ. මේක මැරෙන්න නම් හිතන්නවත් එපා, හරිද? මැරෙන්නත් එපා, මැරෙන්න හිතන්නත් එපා. මැරුණොත් එහෙම ඔයගොල්ලන් ලූට් නැති වෙනවා. මොකද මේක ලයිෆ් ස්ටීල් ඔයගොල්ලන්ගේ හાર્ට් එකකුත් යනවා, හරිද? හાર્ට් එකකුයි ලූටුයි ඔක්කොම ටික යනවා. ඕකේ මේවා ගෙවල් වල සමහර ඒවා තියෙනවා, හරිද? ඒ ඔයගොල්ලෝ මේ සර්වර් එක ජොයින් වෙලා බලන්න. මේක සුපිරි සර්වර් එකක්. ට්‍රයි කරලා බලන්න. හරි ඉතින් මම තමයි වීඩියෝ එක යන්නේ. අපි පොඩ්ඩක් වැඩ ටිකක් කරමු මේක. හරිද? නිකම් ඉඳලා හරියන්නේ නෑ. හරි ඉතින් ගයිස් ඔන්න ඔය වගේ තමයි මේ Gokul server එකේ සර්වයිව් වෙන්න තියෙන්නේ. ඉතින් ගැම්මක් තමයි හරිද? ඉතින් ඔයගොල්ලොත් ඇවිල්ලා අනිවාර්යෙන් ප්ලේ කරලා බලන්න. ඒ වගේම Gokul channel එක subscribe කරන්න. එහෙනම් ඉතින් තවත් අලුත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.